ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අද අපි හදන්න යන්නේ හතු ව්‍යංජනයක්. හතු කියලා කියන්නේ ගොඩක්ම ප්‍රෝටීන් බහුල ආහාරයක්. ඉතින් මේක ගොඩක් ගුණදායක කෑමක්. ඉතින් ඔයාලටත් මේක හදලා බලන්න පුළුවන් ගෙදරදී. ලේසියෙන්ම හදන්න පුළුවන් කෑමක්. අපි බලමු ඒකට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මෙන්න මේ දේවල් තමයි අවශ්‍ය වෙන්නේ. ගෙදර තියෙන ලේසියෙන්ම හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍ය තමයි මේකට අවශ්‍ය. ඉතින් මේ දේවල් එකතු කරගන්න එක ලොකු දෙයක් නෙවෙයි. හතු පැකට් එකක් විතරයි ඔයාලට වැඩිපුරම ගන්න තියෙන්නේ. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලම ඔයාලා මැටි භාජනයක් ගන්න. මැටි භාජනයක් නම් ගොඩක් හොඳයි. ඒකට පොල් තෙල් මේස හැන්දක් දාන්න. ඊට පස්සේ පොල් තෙල් ටික රත් වෙනකොට අපි සුදු ලුණු එකතු කරගන්නවා. ඊට පස්සේ සුදු ලුණු ටික හොඳට සුවඳ එනකම්ම බැද ගන්න ඕනේ. එතකොට තමයි මේකේ ගොඩක්ම සුවඳ එන්නේ කෑම එකට. මේ විදියට සුදු ලුණු ටික බැදෙනකොට ඊට පස්සේ ඔයාලා කරපිංච ගොඩක් හීනියට කපා ගන්න. මම මේ කපලා තියෙන විදියට ගොඩක් කුඩාවට කපාගෙන මේකට එකතු කරන්න. එතකොට ඔයාලට නිකම්ම කැවෙනවත් එක්ක කරපිංචා. ඒ වගේම මේක ගොඩක්ම රසවත් වෙනවා කරපිංච කුඩාවට කැපුවාම. ඊට පස්සේ ඒකට කුරුඳු පොතු, ඊට පස්සේ ඔයාලා මේකට සූදුරු ඇට දාන්න ඕනේ. මේ විදියට එකතු කරගන්න. ඊට පස්සේ අබ ඇට, ඒ වගේම උළුහාල් ඇට එකතු කරගන්න. ඊට පස්සේ රතු ලුණු, ඒ වගේම අමු මිරිස් එකතු කරගන්න. ඊට පස්සේ ඒ ටික හොඳට බැදෙන්න අරින්න. එතකොට ඔයාලට සුවඳක් එනවා. ඊට පස්සේ ඒකට දාන්න ඔයාලා හීනියට ඊරාගත්තු හතු ටික. ඊට පස්සේ අපි පොල් කිරි කෝප්පයක් එකතු කරගත්තා. මම මෙතන පොල් කිරි කෝප්පයක් කියලා කියන්නේ අඬු කෝප්ප වලින් එකක්. ඊට පස්සේ අපි ඒක හොඳට කවලම් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒකට අපි බැඳපු 3-5 කුඩු තේ හැඳි දෙකක් එකතු කරගන්න ඕනේ. බැඳපු 3-5 කුඩු කියන්නේ ගොඩක්ම සුවඳයි. ඒ හින්දා තමයි මම බැඳපු 3-5 එකතු කරේ. ඔයාලට කැමති නම් අමු 3-5 කුඩු එකතු කරන්නත් පුළුවන්. හැබැයි ගොඩක් රසවත් වෙන්නේ බැඳපු 3-5 දැම්මොත් තමයි. ඊට පස්සේ ඒක හොඳට කවලම් කරලා අපි ඒකට කහ කුඩු තේ හැඳි කාලක් විතර එකතු කරනවා. පස්සේ එකට ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරා. ඔයාලට කැමති නම් ගම්මිරිස් කුඩු නැතුව මිරිස් කුඩු දාන්නත් පුළුවන්. හැබැයි ගම්මිරිස් කුඩු තමයි මම අද පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි මේකට ලුණු කුඩු තේ හැඳි භාගයක් එකතු කරන්න ඕනේ. ඔයාලට රසයේ ප්‍රමාණයට ලුණු කුඩු දාගන්න පුළුවන්. ඊට පස්සේ මේක හොඳින් කවලම් කරන්න. ඊට පස්සේ අපි මේකට ගොරකා එකතු කරගන්න ඕනේ. මොකද හතු වලට ඇඹුල් රසයට ගොරකා එකතු කරන්න අවශ්‍යයි. ඔයාලට ගොරකා නැත්තම් සියඹලා වුණත් මේකට දාන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපි හොඳට තැම්බෙන්න තියන්න ඕනේ. විනාඩි 5-6ක් විතර මේක හොඳට තැම්බෙන්න ඕනේ. මම දැන් ඒක පියනකින් වහලා තියනවා. ඊට පස්සේ තමයි ඔයාලට දැන් මේ පේන්නේ ඒක තැම්බුණයින් පස්සේ
තියෙන විදිය. මං ඊළඟට ඒකට කරපිංච එකතු කළා. කරපිංච මම මේක තැම්බුණෙන් පස්සෙත් එකතු කරේ ගොඩක් එතකොට රසයක් එනවා. කරපිංච අපි කලින් බදිනකොට දැම්මත් ආපහු අන්තිමටත් කරපිංච දාලා ආයෙ ටික වෙලාවක් තැම්බුවයින් පස්සේ හොද්දක රසය වැඩි වෙනවා. ඉතින් ඔයාලත් ඒ විදිහට කරලා බලන්න. ඉතින් ඔයාලත් මේක ගෙදරදී හදලා අපිට කමෙන්ට් කරන්න. ඔයත් කෑම වර්ග හදලා බලන්න ආස කෙනෙක් නම් අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. ඉතින් ඔයාලා subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. තවත් දවසකදී ලස්සන වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.